ඔයා ගේම් ප්ලේ කරන එකේ නම් OBS එකට වගේ ෆෝන් එක webcam එකක් විදිහට හයි කරලා මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔයා zoom use කරනවා නම් ඒකටත් ඔයාගේ ෆෝන් එක මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් ඔක්කොම කලින් අපි ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙන්න ඕන මේ වැඩේ කරගන්න. ඒත් එකම කියන්න ඕන අපි එකම network එකක ඉන්න ඕනේ. ඒ කියන්නේ Wi-Fi connection එකක් නම් අපි ඒක ෆෝන් එකයි මේ ලැප් එක PC එක දෙකම එකම network එකට connect වෙලා ඉන්න ඕනේ. මේ විදිහට Droidcam කියලා type කරගමු. ඊට පස්සේ ඊළඟේ වෙබ්සයිට් එක මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් version කීපයකින්ම තියෙනවා Linux වලට නම්මන Apple වලට Android වගේ. ඉතින් අපි මෙතන Windows version එක මේ විදිහට download කරගන්න ඕනේ. ඉතින් මල්ලග ඒක දැනට තියෙන නිසා මම මේක download කරන්න යන්නේ නැහැ. ඉතින් මම මේක දැන් close කරලා ඔයාලට පෙන්නන්නම් මේක install කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේකේ setup එක ගත්තොත් එහෙම අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් MB 10ක් 15ක් වගේ තියෙන්නේ. ඉතින් මේක අපි double click කරලා install කරගමු. මේ විදිහට next දීලා agree කරලා next දීකට යන්න තියෙන්නේ. ඊට පස්සේ install. ඉතින් ඔය විදිහට සරල විදිහට install වෙනවා ලොකු case එකක් නැහැ. හරි. දැන් අපිට finish කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් දැන් ඔයාලට මම පෙන්නන්නම් මේක ෆෝන් එකට දාගන්නේ කොහොමද කියලා. ෆෝන් එකේ අපි මුලින්ම Play Store එකට යන්න ඕන. මෙන්න මේ විදිහට Play Store එකට ගිහිල්ලා මේක අපි type කරගන්න ඕන අර විදිහටම Droidcam කියලා. උඩ search bar එකේ Droidcam කියලා ගහගත්තාන් පස්සේ අපිට මේලගේ app එක එනවා. මේකේ එක version තියෙනවා. අපි හරියටම එක බලලා install කරගන්න ඕන. නැත්නම් මෙතන app ගොඩක් වර්ග එනවා. ඉතින් මම මේ විදිහට Droidcam කියලා මේ කොළ පාට ලාංඡනේ තියෙන එකම select කරලා install කරගන්නවා. ඉතින් මේ විදිහට අපිට access ඉල්ලනවා කීපයක camera, microphone, wifi connection ඒ ටිකට accept කරගන්න ඕන. ඊට පස්සේ app එක නම් ටික ගාලා install වෙනවා පොඩි ප්‍රමාණයක් තියෙන හින්දා. ඊට පස්සේ මෙන්න මේ විදිහට icon එක බලා ගන්න පුළුවන් වෙන්නේ. app එක අපි open කරගමු. ඊට පස්සේ මුලින්ම අපිට මෙන්න මේ විදිහට next කරගන්න එනවා. ඉතින් මේක අපි next කරගන්න ඕන. මෙන්න මේ යට නිල් පාට එක ඔබලා මේකෙත් ඇස්මේ ටික ඕනක් කියලා බලන්න බලලා got it දෙන්න. got it කියන දුන්නාන් පස්සේ ඉස්සරහට මෙන්න මේ විදිහට අපිට wifi කියලා වැටිලා ඒකේ IP address එක Droidcam port කියලා ඒ වගේ වර්ග දෙකක් සහ යටින් අපිට IPcam access කියලා ටිකක් වැටලා තියෙනවා. settings වලට ගියන් පස්සේ අපිට මෙන්න මේ විදිහට set එකක් බලා ගන්න පුළුවන්. ඒක වෙනස් කරන්න ඕනේ නැහැ. අතන තිබ්බ IP එක අපි හරියටම බලලා මෙතන app එක open කරගෙන ඒකේ අපි මෙන්න මේ device IP කියලා තියෙනවා. මෙන්න මෙතන අපි type කරගන්න ඕනේ මේ set එක බලලා හරියටම ගහගන්න. සමහරක් ලාට එන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වුණොත් ආයපහු මේක clean කරලා ආයපහු මුලින් ඉඳන් type කරගන්න ඕන හරියට බලලා IP එක ගහගන්න dot එහෙම තියද්දි. ඉතින් මගේ තිබ්බ එක මම මෙතන type කරගන්නම්. ඉතින් ඊට පස්සේ වලට වීඩියෝද ඔඩියෝද කියලා අහනවා. ඉතින් මෙතන ඔඩියෝ එක නම් ඕන වෙන්නේ නැහැ. ඔක් වෙලාවට මයික්‍රොෆෝන් එක පාවිච්චි කරන ඉඳලා ලැප් එක වගේ නා මැෂින් එක හරි. ඊට පස්සේ start දෙන එක විතරයි තියෙන්නේ. ශනිකවම අපේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකෙත් මම ඔයාලට මේ පෙන්නන්නේ දකුණු අත පැත්තෙන් ෆෝන් එකේ ස්ක්‍රීන් එක. වම් අත පැත්තේ පෙන්නන්නේ දැන් කොහොමත් වලට පේන PC එකේ තියෙන එක. ඉතින් ෆෝන් එකයි බලද්දි ෆෝන් එක අපිට කැමරාව මාරු කරගන්න පුළුවන් නම් මම ඉස්සෙල්ලාට පෙන්නුවා වගේම ඉතින් මෙතනදී ඔයාලට මම පෙන්නන්නේ වීඩියෝ වර්ග දෙකක රෙකෝඩ් වෙච්ච එකයි මේ වර්ග දෙවෙනියකට යන්නේ. මොකද නැත්තම් මේක අපි ෆෝන් එකේ ඒ වෙලේ පේන එකම තමයි මැෂින් එකට හෝ ලැප් එකටත් එන්නේ. ලොකු පරක්කුවක් නැහැ. පොඩි ඩිලේ එකක් තියෙන චූ ටිකක්. ඒක ලොකුවට දැනෙන්නේ නැහැ. ඉතින් zoom එකටත් මෙන්න මේ විදිහට ගන්නවා ඔයාලට පේනවා. ඒකෙදි ලොකුවට පෙන්වන්න ඕනේ නැහැ. zoom එකට තොටුවම ගන්නවා. ඉතින් zoom එකට වගේ මේක පාවිච්චි කරන්න ඕනේ නැහැ. මොකක් වෙලාවට ඉතින් ෆෝන් එකක් තියෙන එක්කෙනාට ඉතින් මේක ඇත්තටම අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ෆෝන් එකෙන්ම zoom එකට යන්න පුළුවන් හින්දා. දැන් මේක මොකක් වෙලාවට පාවිච්චි වෙන්නේ ඔයාට ෆෝන් එකෙන් zoom එකට යන්න අපහසුයි වගේ නම් webcam එකක් ඕනම නම් ඔයාට මේ විදිහ පාවිච්චි කරන්න පුළුවන්. නැත්තම් ඉතින් ෆෝන් එක තියාගෙන ඔයාට මේ විදිහ පාවිච්චි කරන්න ඕනේ නැහැ. නිකන් වටේමක් වගේ සීන් එක තියෙන්නේ. ස්ක්‍රීන් එක පොඩි වගේ පේනවා නම් ඒ වගේ කේස් තියෙන අයට ඉතින් මේක මේ පාවිච්චි කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ මම පෙන්නන්නම් OBS එකට ගේම් ප්ලේ කරන කෙනෙක්ට මම හිතනවා මේක හොඳ වැඩක් වෙයි කියලා. මෙන්න මෙතන අපිට තියෙන්නේ වීඩියෝ කැප්චර් ඩිවයිස් කියන එක සිලෙක්ට් කරලා ඕකේ කරගන්න. ඕකේ කරගත්තන් පස්සේ ඒ ෂණිකයෙන්ම අපේ ෆෝන් එකේ කැමරාවට පේන එක කෙලින්ම මෙන්න මේ විදිහට ගන්නවා. ඉතින් දැන් මෙතන ඔයාලට මම රයිට් කරගත්ත එක කෙලින්ම අපේ ස්ක්‍රීන් එකේ ඔයාලට පේනවා. ඒකත් රෙකෝඩ් වෙලා තියෙන්නේ. ඒකත් රෙකෝඩ් වෙන්න ඕනේ හින්දා ඉතින් ගේම් ප්ලේ කරන එකට මේක ඔයාගේ OBS එකට සෙට් කරගත්තාම ගේම් ප්ලේ එක යනකොට ඔයාගේ වීඩියෝ එක මේ විදිහට ලස්සනට රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අදට සමු ගන්නවා මම නිපුණ දිල්ෂාන්. ඉතින් ඔයාලට මේ වගේ වීඩියෝස් තවත් බලන්න ඕන නම් පහළ තියෙන subscribe button එක බලලා channel එක subscribe කරන්න.